apartment එක book කරලා rest කරන enjoy කරන කට්ටියට daily workouts කරගෙන යනවා නම් කරන්න ඕන basic ටික මේ gym එකේ කරගන්න පුළුවන්. ඒක free. අපි යමු. මේක ඔයාලට පේන්නේ නැති මේ gym එකයි database එකයි basic workout එකක් complete කරගන්න අවශ්‍ය වෙන බඩු ටික මේකේ ඔක්කොම තියෙනවා. So space එකත් හොඳටම ඇති. cool area එකක්. right. අපි හරි අපි දැන් යන්න හදන්නේ Garton එකේ bro pub එකට. අපි ගිහිල්ලා බලමු මොනවද ඇතුලේ තියෙන්නේ. adventuric experience කරන්න පුළුවන් වෙනම place එකක් තියෙනවා. මම දැන් පෙන්වන්න හදන්නේ ඔයාලට මේකේ තියෙන zip line එක. හරි අපි බලමු. මේ තියෙන්නේ zip line එක launch කරන area එක.
මෙතන ඉඳලා අර කෙළවරටම මේ zip line එක යන්න පුළුවන්. කෙලින්ම මෙතන walking path එකක් තියෙනවා. කැනල් එක දිගේම ඔයාලට පේනවා ඇති.